අද අපි ඉගෙන ගමු තුන්පට පිරවිල්ල එහෙම නැත්නම් ට්‍රිබල් ක්‍රොෂේ එක ගොතන්න කොහොමද කියලා. පසුගිය සතියේ අපි ඉගෙන ගත්තා ඩබල් ක්‍රොෂේ දෙපට පිරවිල්ල ගොතන්නේ කොහොමද කියලා. ගොඩාක් වෙලාවට අපිට ගවුමක් ගොතනකොට, සපත්තුවක් ගොතනකොට, ගොඩාක් දේවල් ගොතනකොට අනිවාර්යෙන් අත්‍යවශ්‍යම ගෙතුමක් තමයි දෙපට පිරවිල්ල. දෙපට පිරවිල්ල අපි ගිය සතියේ වීඩියෝ එකෙන් ඉගෙන ගත්ත එක අද ඉගෙන ගන්න තුන්පට පිරවිල්ල. මේ දෙකම භාවිතා කරලා මම ගොතපු ගවුමක් ඔයාලට පෙන්නන්නම්. බලන්න. මේ ගවුමේ මේ උඩ කොටස ගොතලා තියෙන්නේ දෙපට පිරවිල්ල. පසුගිය වීඩියෝ එකෙන් ඉගෙන ගත්ත දෙපට පිරවිල්ල ඩබල් ක්‍රොෂේ එක භාවිතා කරලා තමයි මේ උඩ කොටස ගොතලා තියෙන්නේ. මේ තියෙන්නේ. එතකොට මේ ගවුමේ මේ යට සාය කොටස. මේ සාය කොටස ගොතලා තියෙන්නේ අද මම ඔයාලට කියලා දෙන තුන්පට පිරවිල්ල. එහෙම නැත්නම් ට්‍රිබල් ක්‍රොෂේ එක භාවිතා කරගෙන. එහෙනම් අපි දැන් ගොතන්න පටන් ගමු. ට්‍රිබල් ක්‍රොෂේ. පළමු වෙන්න කොටන් වූල් එකක් ගන්න. gethum කටුවක් අවශ්‍ය වෙනවා. ට්‍රිබල් ක්‍රොෂේ එක ගොතන්න කලින් අපි මුලින්ම දන්වැල් gethum ගොතාගෙන ඉන්න ඕනේ. මුලින්ම ඔයා වූල් පොට අතේ රඳව ගන්න ඕනි. ඊට පස්සේ සුපුරුදු පරිදි ගැටයක් දාගන්න. දැන් අපි දන්වැල් gethum ගොතාගෙන ඉමු. කලින් වගේම පුරුදු වෙන නිසා ඔයාලට කැමති ප්‍රමාණයක් දන්වැල් gethum ගොතා ගන්න. මම 34ක් ගොතාගත්ත දන්වැල් gethumේ අද ඔයාලට මේ තුන්පට පිරවිල්ල ගොතන්න කියලා දෙන්න. දැන් අපි ගොතන්න පටන් ගමු ට්‍රිබල් ක්‍රොෂේ එක. පළමු වෙන්න gethum කටුව මේ වූල් පොටේ දෙපාරක් පටලව ගන්න ඕනේ. බලන්න. 1යි 2යි. ඊට පස්සේ පළවෙනි මුදුව, දෙවෙනි මුදුව, තුන්වෙනි මුදුව, හතරවෙනි මුදුව තුලින් gethum කටුව යවලා ඒ මුදුව තුලින්ම ගන්නවා. ඔන්න ඊට පස්සේ මේ වූල් පොටේ පටලවාගෙන හොඳට බලන්න වූල් පොටවල් දෙකක් අතරින් විතරයි ගන්නෙ. ඊට පස්සේ නැවත පටලවාගෙන නැවත වූල් පොටවල් දෙකක් අතරින් විතරයි ගන්න. ආයෙත් දෙකක් තියෙනවා. නැවත පටලවාගෙන මේ දෙකම තුලින් ගන්න. ට්‍රිබල් ක්‍රොෂේ එක ගොතන්නේ මේ විදියට. නැවත බලන්න gethum කටුව දෙපාරක්. එකයි දෙපාරක් වූල් පොටේ පටලවා ගන්නවා. ඊට පස්සේ ගාවට තියෙන මුදුව තුලින් gethum කටුව යවලා නැවත පටලවාගෙන එම මුදුව තුලින්ම ගන්නවා. අරගෙන මෙම වූල් පොටේ පටලවාගෙන බලන්න වූල් පොටවල් දෙකක් තුලින් ගන්නවා. දැන් 3ක් තියෙනවා. නැවත පටලවාගෙන දෙකක් තුලින් ගන්නවා. දෙකක් තියෙනවා වූල් පොටවල් gethum කටුවේ. නැවත පටලවාගෙන මේ දෙකම තුලින් ගන්න. නැවත බලන්න 1යි 2යි. වූල් පොටවල් 2යි නැවත පටලවා ගත්තා
දෙකකට තුලින් ගත්තේ මෙමෙත පටලවා ගන්නවා. මං හිමින් ගොතන්නම් මතක තියාගන්න දෙපාරක් පටලවා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි ගොතාගත්ත ට්‍රිබල් ක්‍රොෂේ එක. තව එක මුදුවක් තියෙනවා. දැන් මම අවසන් කරන්න හදන්නේ මේ දෙකම. කලින් වගේම ටිකක් ඇදලා උඩ ටිකක් තියෙන කපා ගන්න. එක ගැටයයිනේ වැටිලා තියෙන්නේ. කලින් වගේම දෙපාරක් මේක තුලින් අරගෙන දැන් ගැට දෙකක් තියෙනවා. මෙතන තද කරගන්න. බලන්න ඔයාගේ ගෙතුමක් මේ වගේද තියෙන්නේ කියලා. ඊට පස්සේ මේ කොන් දෙක කලින් වගේම මම ඔයාලට පසුගිය වීඩියෝ වලින් කියලා දුන්නා. මේ කොන ගාවින්ම කපන්න නැතුව මේක චුට්ටක් එදලා අරගෙන දෙතුන් පාරක් එදලා අරගෙන ඊට පස්සේ කපලා. මේ කොන කපද්දි මතක් කරලා කන පිට පැත්තට හිටින්න කපලා අයින් කරන්න. මේ තියෙන්නේ අපි අද ඉගෙන ගත්ත ට්‍රිබල් ක්‍රොෂේ. දැන් මම මේ වෙනකොට ඔයාලට කියලා දුන්නා දම්වැල් ගෙතුම, සිංගල් ක්‍රොෂේ එක, half double crochet, double crochet, treble crochet. දැන් ඔයාලට ඇඳුමක් ගොතා ගන්න, සපත්තුවක් හරි ගොතා ගන්න මූලික පියවර ටික අපි ඉගෙනගෙන තියෙනවා. ඊළඟ වීඩියෝ එකකින් ලස්සන ගෙතුම් මොස්තරයක් ඔයාලට ගොතන්න මම කියලා දෙනවා.